ආයිබෝවන් අදත් ඔයගොල්ලෝ මගේ channel එකට සාදරයෙන් පිළිගන්නවා. ඔන්න අදත් මම අලුතෙන්ම රෙසිපි එකක් අරගෙන ආවා. ඒ තමයි chicken burger එකක් හදාගන්න කියලා. ඇත්තටම chicken burger එකක් හදන්න ගත්තාම මුලින්ම අපිට අවශ්‍ය වෙනවා ඒකේ chicken burger පැටි එක හදාගන්න. ඉතින් අද අපේ වැඩසටහනේ අරමුණ වෙන්නේ ඒ පැටි එක කොහොමද හදාගන්නේ කියලා. ඉතින් රසකාරක නැතුව තමන්ම ගෙදර ඉඳන්ම අන්නේ chicken පැටි එක හදාගන්න විදිය තමයි ඔයගලන්ට කියලා දෙන්නේ. ඉතින් ඒක හරිය තාමත් ලේසි, හරි සරලයි. නමුත් මම ඒක ඔයගලන්ට හරි ලේසියෙන් ඔයගලන්ට ඇත්තටම කරන්න පුළුවන් විදියට මම ඔයගලන්ට කියලා දෙන්නම්. ඉතින් අපි බලමු ඒකට මොනවද අමුද්‍රව්‍ය කියලා. ඉතින් මුලින්ම මේ chicken burger පැටි එක හදාගන්න අපිට අවශ්‍ය වෙනවා chicken තාමත් පොඩියටම කපා ගන්න ඕනේ. ඉතින් මේ කපාගත්ත එක තමයි මේක chicken mince එක. ඇත්තටම ඔයගොල්ලෝ chicken mince ඔයගොල්ලන්ගේ ඉන්න ප්‍රදේශවල රටවල ගන්න පහසුකම් නැත්තම් ඔයගන්න පුළුවන් chicken breast එක. හීනියටම තා කුඩා කෑලිවටම මේක මේ විදිහට කපා ගන්න ඕනේ. ඉතින් එහෙම කපා ගන්න පුළුවන් නෑ. ඒක ටිකක් වෙලා යන වැඩක්. නමුත් ඔයගලන්ට මේ සමහර සුපර් මාකට් වල තියෙන මේ chicken mince එක ඉතින් ගන්න. මෙතන තියෙනවා ග්‍රෑම් 500ක්. garlic තියෙනවා. salt තියෙනවා. turmeric තියෙනවා. crush pepper තියෙනවා. දැන් මෙතන මට අවශ්‍ය වෙන corn flour තියෙනවා. ඊළඟට හීනියට ලියාගත්ත onion තියෙනවා. ඊළඟට mix herbs ඒක අවශ්‍ය නම් දාන්න පුළුවන්. නමුත් මම පොඩ්ඩක් මේක දානවා ඒකට. ඉතින් අපි ඒක නම් මේ විදිහට හදාගමු. මම මුලින්ම තාච්චිය රත් කරගත්තා. මල් තෙල් පොඩ්ඩක් මේ විදිහට දාගන්නවා. මේකදී වැදගත්ම තමයි අපිට මේ ලුණු ටික ඉස්සෙල්ලා අපි සෝට් කරගන්න ඕනේ. සෝට් කරගන්න කියන්නේ අපි පොඩ්ඩක් මේක තඹ ගන්න ඕනේ ලුණු ටික. මොකද නැත්නම් එකපාරට දැම්මොත් මේ ලුණු වල තියෙන වතුරත් එක්ක මේ බර්ගර් පැටි එක ගැලවෙන්න පුළුවන්. ඒ නිසා අපි ඒක මේ විදිහට සෝට් කරගන්න. ඊළඟට garlic දෙයක් විතර පීනක් ලුණු ටික මේ විදිහට පොඩ්ඩක් තඹ ගත්තා. එතකොට අර ඒ මේ ප්‍රමාණය ඇති ගොඩක් කරගන්න අවශ්‍ය නැහැ. මෙච්චරයි. ඊට පස්සේ අපි මේක මේ බර්ගර් පැටි එක මේ මිශ්‍රණයට අපි දාගන්නවා. ලුණු හැන්දක් මේ වගේ ටීස්පූන් එකක් මේ දාන්න. ඕන තව පොඩ්ඩක් අපි දාමු. ඊළඟට ටීස්පූන් භාගයක් විතර තමයි මේක දාන්න ටියුමරික්. ඒක අවශ්‍ය නැහැ. ඔයාලට අවශ්‍ය නම් දාන්න පුළුවන්. ඒක අර කලර් එක. මම දාන්නේ. ඊළඟට ගම් බිස්කුට් මේ විදිහට එක ටීස්පූන් විතර. ඊළඟට මෙතන herbs තියෙනවා. herbs ඔයගලන්ට පුළුවන් මේ අවශ්‍ය නම් දාන්න. නමුත් මේක දැම්මොත් පොඩි රසයක් තියෙනවා. ඊළඟට සුවඳකුත් තියෙනවා. මේ විදිහට මේ වගේ පින්ච් එකක් තමයි දාන්නේ. ඊළඟට corn flour මම දාන ටේබල් ස්පූන් එකක්. ඇත්තට මේ corn flour එකෙන් මෙතන කරන්නේ මේකේ මේ මුළු මිශ්‍රණයම ඇද බැඳ තියාගන්න. හොඳට හයි වෙන්න තියාගන්න එක තමයි මෙතන මම මේ corn flour එකෙන් කරන්නේ. ඉතින් දැන් මම මේ විදිහට දාලා තියෙන්නේ. තව කෙනෙකුට අවශ්‍ය නම් මේක දැවිල්ලට හදාගන්න ස්පයිසි මේ chicken පැටියක් හැටියට ඔයාලට පුළුවන් මේ වෙලාවේ මේ කෑලි මිරිස් හෝ මිරිස් කුඩු ටිකක් එකට එකතු කරන්න පුළුවන්. දැන් මේක මේ විදිහට හොඳට කලවම් කරන්න. මේක හරි ලේසි, හරිම පහසුයි. මේ විදිහට හදාගන්න මේ විදිහට. මේක හොඳට කවලම් වෙන්න ඕනේ මතකතුව. ඒක දැන් නැත්තම් දැන් ලුණු වගේ තියෙනවා නම් ලුණු තැන් වල ස්පොට් තියෙන්න පුළුවන්. ඒ නිසා හොඳට මේ විදිහට කවලම් කරගන්න. දැන් පැටි එක බැද ගන්න යන්නේ. ඊට අපි තෙල් පොඩ්ඩක් දාන්න. ගොඩාක් තෙල් දාගන්න අවශ්‍යත් නැහැ. ගින්දර වැඩි කරගන්නත් එපා. ගින්දරත් කොහොම විදිහක ගානකට තියාගන්න. ගින්දර වැඩි කරගන්න නැතුව. දැන් අපි මේ විදිහට පැටි එක හදාගමු. ඊළඟට අත හොඳට පිරිසුදු කරගෙන මේ වගේ තෙල් පොඩ්ඩක් අතට දාගන්න. අත් දෙකටම දාගෙන මෙන්න මේ විදිහට මේ පැටි එක හදාගන්න. තමන්ට අවශ්‍ය ගානට මතක තියාගන්න පැටි එක ගොඩක් මේ ඝනකම කරන්න එපා. ඝනකම නොකර මේ දාන්න.
සමහර ප්‍රශ්නයක් ඇති ඔයගලන්ට මේක මේ තියෙන්න ඕනද මේක මේ මේක සීසන්ලා ටිකක් බායක්වත් තියෙනවා. එහෙම දෙයක් අවශ්‍ය නැහැ. මේක කවලම් කර ගමන් මේක පාටම මේක හදා ගන්න පුළුවන්. ඒක ඔයගොල්ලෝ පේන්නේ නැති මේ වගේ කීපයක් හදාගෙන මේ විදිහට ඉතින් ඔයාලට මේ වගේ කීපයක් හදා ගන්න පුළුවන්. ඒ හදාගද්දි මේකම විදිහට හදාගන්න. ඉතින් මේ ගොඩක් වෙලා ඇත්තටම මේක කුක් කරන්න දෙයක්වත් නැහැ. මොකද මේක චිකන් නිසා ඉක්මනටම කුක් වෙනවා. එච්චරයි තියෙන්නේ. හරි. හදාගන්න. අපේ ඇලෙන්නේ නැති විදිහට. දැන් මේක මේ වගේ අනිත් පැත්ත හරවන්න තමයි. හදලා මේක ඇත්තටම මේ විදිහට කුක් කරන්න යන්නේ විනාඩි 4ක් තමයි වැඩි මේ වෙලා යන්නේ. මොකද මේ ඉක්මනින්ම කුක් වෙනවා. මේක තියන්න. ඊළඟට මතක තියාගන්න මේක හරිය අනිවාර්යෙන් බලන්න ඕනේ හරි කුක් වෙලාද කියලා. මොකද චිකන් නිසා මේ අමුයි කන්න බෑ. දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති මේක දැන් මේක හැදෙයි. almost මේක හැදලා තියෙනවා. ඒක ඔයගොල්ලන් මම මේක අදන පේනවා මම මගේ පළතුරු දෙන්න තියෙනවා. දැන් මෙහෙම කරන් පස්සේ මේක bounce back වෙනවා. ඒ කියන්නේ මේක කුක් වෙලා තියෙනවා. ඉතින් මට කියන්නේ මේක ඕනට වඩා මේක කුක් කරගන්න එපා. මේක පුච්ච ගන්න එපා. ඒකට කන්න පියක් නැහැ. ඉතින් මේ විදිහට තමයි මේක හැදෙන්න ඕනේ. මේක මගේ බැටරි එක තුන නිසා මොනම කුක් වෙනවා. ඒක බලන්න ඔය තවත් අනිත් පැත්ත හරි දෙන්නම මේ විදිහට තියෙනවා. දැන් මේක පොඩ්ඩක් රබරි ගතිය තියෙනවා. ඒ කියන්නේ මේක දැන් කුක් වෙලා තියෙනවා. ඉතින් පිටපත් කරනවා. වාට ඒක අයින් කරගන්න පුළුවන්. දැන් චිකන් එක හරි. දැන් අපි මේ විදිහට තෙල් ටික බේරගෙන මේ වගේ පොලයක් තියලා ගන්න. මොකද ඒක තෙල් ටික උරා ගන්න ඕන නිසා පොඩි ටික තියෙනවා. මේ වගේ අයින් කරගන්න. ඉතින් ඔය වගේ ඔයාලට ඔක්කොම ටික චිකන් කුක් කරගන්න පුළුවන්. ඊළඟට ඔයාලට මේක වැඩිපුර තියෙනවා නම් ළමයිට ඉස්කෝලේ ගෙනියන්න ඕන නම් ඔයාලට මේක පුළුවන් මේ සීතකරණේ තියන්න. මේක තියෙනකොට මතක තියාගන්න මේ දෙක අතරේ වෙන තියන්න. එකට අලවන්න එපා. මොකද ඒක දැන් ඇයිලා තියෙන නිසා. ඉතින් මේක දා මේ පාට කලින් දවසේ හදලා ෆ්‍රිජ් එකේ තියලා පාවිච්චි කරන්න පුළුවන්. දැන් ඔයගොල්ලන්ට පේනවා මම හදාගත්ත මේ චිකන් පැටි එක. ඉතින් ඒක ලෑස්ති කරලා මම තියෙන්නේ. ඊට පස්සේ මම මේ බන් එක මේ කඩෙන් අරන් තියෙන්නේ. ඔයගොල්ලන්ට මේ විතර ගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට කැමති විදියට ඔයගොල්ලන්ගේ මාකට් එකේ තියෙන මොනවද ඒ විදියට බන්ස් එකක් ඔයගොල්ලෝ ලෑස්ති කරන්න පුළුවන්. ඉතින් මේ වගේ හරි පහසුයි. ඉතින් මේ වගේ දෙයක් ගත්තාන් පස්සේ ඊළඟට මේ වගේ ලුණු ටිකක් හතර කපාගෙන තියෙනවා. ලුණු ඊළඟට මේ කියුකම්බර් ඒක අවශ්‍ය නැහැ. ඔයාලට ඕන නම් දාන්න පුළුවන් කියුකම්බර්. ඊළඟට ටොමැටෝ තියෙනවා. චීස් තියෙනවා. ඊළඟට මේ වගේ සලාඩ් කොළ තියෙනවා. ඊළඟට අපිට අවශ්‍ය වෙන එක රස කරන්න මේ මයොනයිස් සෝස් ඊළඟට බටර් තියෙනවා. ඉතින් අපි එන හදමු කොහොමද? අපි මුලින්ම දැන් මේ වගේ කපාගෙන තියෙන අපි මේක ඉස්සෙල්ලා පොඩ්ඩක් රත් කරගන්න ඕනේ. ඉතින් මුලින්ම කරන්නේ අපි මේ වගේ දැන් oven එකක් තියෙනවා. oven එකට දාන්න පුළුවන් රත් කරගන්න. නැත්නම් මේ විදිහට මේ pan එකේ දාලා පොඩ්ඩක් මේ විදිහට රත් කරගන්න පුළුවන්. ගොඩක් නෙවෙයි පොඩ්ඩක් රත් කරගන්න. ඉතින් අපි මේ විදිහට රත් කරගෙන පොඩ්ඩක් මේ ක්‍රිස්පි ගතිය ගේන්න මේක ඇතුලේ. ඊට පස්සේ මේ විදිහට අපි එකකින් බටර් ටිකක් දාමු. මුලින්ම අපි බටර් ටිකක් දානවා මේකට. මේ විදිහට. හොඳට ඊළඟට මේ අපේ මුලින් මේක තමයි අපේ බේස් එක. ඉතින් අපේ බේස් එකට අපි ඉස්සෙල්ලාම අපි දාමු මේ කියුකම්බර්. ඊට පස්සේ මම පොඩ්ඩක් මේ වගේ සෝස් පොඩ්ඩක් දානවා මේකට රස එන්න. ඊට පස්සේ අපි මේ විදිහට මේ බර්ගර් චිකන් බර්ගර් පැටි එකක් මේ විදිහට තියා ගන්නවා. තියලා ඊට පස්සේ අපිට පුළුවන් මේ ටොමැටෝ මේ විදිහට දාගන්න. ඊට අපි මේකට මම කරන්නේ තව මේ කොළ ටිකක් මම මේ විදිහට තියලා මම මේක ඩබල් කරන්න හදන්නේ. ඉතින් මම තව බර්ගර් පැටියක් මම මේ විදිහට තියනවා. ඒ තියලා තව මම සෝස් පොඩ්ඩක් මේ විදිහට දානවා. තනි එකක් හදන්න පුළුවන් විදිහට. ඊළඟට මෙයාගේ ලුණු දාන කලින් අපිට මේ චීස් එක තියාගන්න ඕනේ මේ විදිහට. කියලා ඊට පස්සේ මේ ලුණු පෙත්තක් මේ විදිහට
උණු කෙම දෙකක් ඕන නම් දෙකක් තියන්න පුළුවන්. ඒක ඔයගලගේ ඒ රුචිය අනුව තමයි. ඊට පස්සේ අපි මේ විදිහට බර්ගර් මේ විදිහට හදමු. කළා මේ උඩින් මේ විදිහට තියලා අපි පොඩ්ඩක් මේක පොඩ්ඩක් ප්‍රෙස් කරන්න ඕනේ. ප්‍රෙස් කරාම තමයි මේක පොඩ්ඩක් එල් හිටින්නේ. ඔන්න මම අද ඔයගලන්ට හදපු චිකන් බර්ගර් එක. ඉතින් ඔයගොල්ලෝ දාන්න දැන් කොහොමද මේ පැටි එක හදාගන්නේ කියලා අපි ඉදිරියේදී අපි හදමු මේකේ හදන මයොනයිස් සෝස් එක කොහොමද හදන්නේ කියලා මම ඔයගලට උගන්වන්නම්. ඒ වගේ මේ බන්ස් එක කොහොමද හදන්නේ කියලා මම ඉදිරි වැඩසටහන් වලදී ඔයගලට මම කියලා දෙන්නම්. ඉතින් අද ඔයගොල්ලෝ ඔන්න දැක්ක කොහොමද හදන්නේ කියලා. ඔයගොල්ලෝ දැන් පුළුවන් ගෙදර ඉඳන්ම මේක හදාගන්න. හදලා ඔයගොල්ලන්ගේ පොඩි අයට, වැඩි හිටියටත් ඒ වගේම කන්න ආසයි මේ බර්ගර්, චිකන් බර්ගර්. ඉතින් ඔන්න ඔයගොල්ලන්ට මේක try කරලා බලන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට යමක් අද ඉගෙන ගත්ත කියලා මම හිතනවා. ඉතින් මේ වගේම ලස්සන වීඩියෝ එකකින් නැවත හමු වෙනතුරු මම ගිහින් ඉන්නම්. සුබ දවසක්. ආයුබෝවන්.